සුබ දවසක් හැමෝටම. ඔන්න ඉතින් අද කාලෙකට පස්සේ ලස්සන පැකේජ් එකක් දාන්න තමයි ආවේ. ගොඩ දවසකින් තමයි නෙට් හවුස් එක පැත්තට එන්නේ. ඉතින් හරි ලස්සන පැකේජ් එකක් දාන්න කලින් මට හිතුණා ඔයාට මෙන්න මෙයාව පෙන්නන්න. මේ බලන්න අලුතෙන්ම ජගුවර් ග්‍රීන් එකේ හැදිච්ච ලස්සනම ලස්සන මලක්. එයාගේ කෙමිය කොරල් වෙලා. මේ හරිම ලස්සනට කෙමිය කොරල් වෙලා හැදිලා තියෙනවා. ඉතින් හරිම ලස්සන මං ආසම වෙරයිටි එකක් තමයි මේ ජගුවර් ග්‍රීන් කියන්නේ. ඒත් එක්කම මෙන්න මේ පැත්තේ ඉන්නවා තව ලස්සන කොරල් එකක් හැදිලා මෙන්න මේ විදිහේ. මෙයා නම් ටිකක් චූටි මලක්. නමුත් බලන්නකෝ එයාගෙත් කෙමිය කොරල් වෙලා හරිම ලස්සනට හැදිලා. ඉතින් ඒ වගේ ලස්සන ලස්සන අලුත් නිර්මාණ බිහි වෙනවා අපේ නෙට් හවුස් වල අපේ ලංකාවට හැදෙන මල් වල. ඉතින් ඒත් එක්කම ඔන්න එහෙනම් අද ලස්සන පැකේජ් එකක් දාන්න හිතුණා. වටින වර්ග වලින් එකතු කරලා. ඉතින් මේ තියෙන්නේ මේ විදිහේ ලස්සන පැකේජ් එකට දෙන ලස්සනම ලස්සන එක්කෙනෙක්. මෙයා ඔයාලා කවුරුත් දන්න ලිලි ප්ලාන්ට් එකක්. හරිම ලස්සන නිරෝගී ප්ලාන්ට් එකක් තියෙන්නේ. වටේ මොටැයියොත් ඇවිල්ලා තියෙනවා. කට් කරගන්නත් පුළුවන් ඕනම කෙනෙකුට. ඉතින් මේ විදිහේ හරිම ලස්සන මෙන්න මේ විදිහට කර්ල් වෙලා ලොං ටේල් වෙලා මලක් හැදිලා තියෙන ලිලි ප්ලාන්ට් එක මල් තුනක් එක්ක තියෙනවා මේ පැකේජ් එකේ. ඒත් එක්කම ලස්සනම ලස්සන ලිවියම් එකක් තියෙනවා. මෙන්න මේ විදිහේ මල් දෙකක් එක්ක එක මලක් නම් පර වෙලා තියෙන්නේ. මේ විදිහේ කට් කරගන්නත් පුළුවන්. එයාගෙත් වටෙන් මොටැයියෝ ඇවිල්ලා තියෙන මේ මොටැයියෙක් ඉන්නවා. ඉතින් මේ විදිහේ අලුත් මලකුයි පරණ මලකුයි දෙකක් තියෙන. එයාගෙත් මල බයි වෙලා තියෙනවා. ඔයාලට පේනව නේද කොළ පාටින් මල බයි වෙලා තියෙනවා. ඉතින් ඒ විදිහේ හරිම ලස්සන නිරෝගී ප්ලාන්ට් එකක් කොළ ගොඩක් තියෙනවා. එයාවත් එක්ක ඔයාලට දෙනවා අද මම මෙන්න මේ බේබි පර්පල්. මේ බලන්නකෝ හරිම ලස්සන මලක් තමයි මේ බේබි පර්පල් කියන්නේ. දම් පාට මල් ගොඩක් හැදෙන වර්ගයක්. මේ කොළේ නම් චුට්ටක් මොකක් මේ සවුත් වෙලා මේ ඉරිලා තිබිලා මං කැපුවා පැත්තෙන්. ඉතින් මෙන්න මේ විදිහේ ලස්සනම ලස්සන බේබි පර්පල් එකකුත් එක්ක මං ඔයාට මේ තුන් දෙනාවම දෙනවා රුපියල් 4000කට. ඉතින් ඒ තුන් දෙනාගේ පැකේජ් එක ඕන කෙනෙක් ඉන්නවා නම් ඉක්මනින් WhatsApp message එකක් දාන්න මට. 076 02 36 837 මගේ නම්බර එකට මෙන්න මෙයාලගෙන් ඔයාට ඒ පැකේජ් එක ගන්න පුළුවන්. ඉතින් අද එක පැකේජ් එකක් තමයි දෙන්න මං ලෑස්තිලා හිටියේ. මෙන්න මේ තවත් ලස්සන නිර්මාණයක් තියෙනවා මගේ තවානෙම පිපුණු මෙන්න මෙයා ලිවියම් මෙරුන් එකක්. හරිම ලස්සනයි. ලිවියම් එකට වැඩිය ගොඩක් ලිවියම් රෙඩ් එකට වැඩිය ගොඩාක් තද පාට ලිවියම් සීඩ් එකක්, ලිවියම් මෙරුන්. ඉතින් හරිම ලස්සනයි එයත්. ඉතින් මේ වගේ ලස්සන මල් බලන ගමන් දවසට එක පැකේජ් එකක් හරි දාගන්න තමයි හිතුවේ. මොකද ඉතින් අපි මේ ව්‍යාපාරේ මලක් විකුණලා තමයි මලක් සේල් කරලා තමයි ඔයාලගේ මුදල් උපයගෙන තමයි අපිත් තව අපේ වගාවට අලුත් වර්ග එකතු කරගන්නේ. ඉතින් ඒ නිසා මේ පැකේජ් එක ඕන කෙනෙක්ට හරි සාධාරණ මුදලකට දීලා තියෙනවා ලස්සනම ලස්සන ලිලි එකක් එක්ක ලිවියම් එකක් එක්ක බේබි පර්පල්. ඉතින් ඕන කෙනෙක් ඉන්නවා නම් ඉක්මනින් මැසේජ් එකක් දාන්න. එක්කෙනෙකුට තමයි දෙන්න තියෙන්නේ. එහෙනම් හැමෝටම සුබ දවසක්. ගිහින් එන්නම්.